Channel. අද මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ 7000 රීල් එක අන්බොක්සිං වීඩියෝ එකක්. හරි, අපි මේ විදිහට තමයි මේ බොක්ස් එක බලා ගන්න හම්බෙන්නේ. මම මේක බයි කරේ පෙටාවල කොළඹ. හරි, අපි කොළඹ වලින් බයි කරද්දි අපිට මේ වගේ බොක්ස් එකක් තමයි එයාලා දෙන්නේ. එතකොට අපිට මේ බොක්ස් එකේ බලා ගන්න පුළුවන් මේකේ ෆීචර්ස් කීපයක් තියෙනවා. මේකේ අපිට සයිසස් කීපයක් තියෙනවා මේ රීල් එකේ අපි ගද්දි. එතකොට ස්ටෝර් කරන්න පුළුවන් ප්‍රමාණය තමයි මෙතනින් සඳහන් වෙන්නේ. මම මෙතනදි බයි කරලා තියෙන 7000 කියන රීල් එක. එතකොට අපිට මේ බොක්ස් එකේ මේ පැත්තෙත් ඒ වගේම බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ පැත්තේ චාට් එකක් බලා ගන්න පුළුවන්. මේ චාට් එකේ අපිට මිලිමීටර් වලින් සයිස් එක දීලා තියෙනවා. අපිට මේ සයිස් එකට අනුව මේක බයි කරන්න පුළුවන්. එතකොට අපි මේක දැන් අන්බොක්ස් කරගමු. මේ විදිහට දැන් මේක ඕපන් කරගමු. හරි, අපිට මේක ඕපන් කරා මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. හරි, මේක අපි ඕපන් කරගත්තට පස්සේ අපිට මේ වගේ තමයි හම්බෙන්නේ. හරි, අපේ ප්‍රොඩක්ට් එක මේ විදිහට තියෙනවා. අපිට මේ ප්‍රොඩක්ට් එකේදී අපිට කවර් එකක් නම් හම්බෙන්නේ නැහැ. මේකේදී අපිට බැලුවොත් එහෙම අපිට රීල් එක මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඔයාලට පේනවා ඇති අපිට මේකේ ෆන්ක්ෂන් කීපයක් බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ අපිට මේකේදී ඔයාලට පුළුවන් ටයිමින්, ස්මූතින් ටයිමින් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ ඇඩ්ජස්ට් කරන්න පුළුවන් විදිහට තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන පුෂ් කරන්න පුළුවන් බටන් එකක් තියෙනවා. මේක විදිහට පුෂ් කරලා අපිට පුළුවන් මේක අපි මේක අරන් යද්දි අපිට මේක මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකේ අපිට මේකේ දෙපැත්තටම අපිට මේක කරකවන්න බෑ. ඒකට අපිට මෙතන ඇවිල්ලා තියෙන බටන් එක අපිට මේක ඇඩ්ජස්ට් කරාම අපිට මේක දෙපැත්තටම මේක රොටේට් වෙන විදිහට හදාගන්න පුළුවන් මේ විදිහට. හරි, අපි ෆන්ක්ෂන් ගැන කතා කරනවා නම් අපිට මේ ටික තමයි දැනට මේකේ බලා ගන්න හම්බෙන්නේ. එතකොට මම මේක රොඩ් එකත් එක්ක ෆික්ස් කරගන්නේ කොහොමද කියන එක ගැන මම ඔයාලට ඉමේජ් එකක් මෙතනින් දාන්නම් දැන්. එතකොට මේකේ ඒකේ සඳහන් වෙනවා මේකේ මේ කොටස් ගැන වෙන වෙනම එක කියලා තියෙනවා. හරි, ඔයාලට දල අදහසක් ගන්න පුළුවන් ඉමේජ් එක බලලා මේ රීල් එක කොයි වගේද ෆික්ස් වෙන්නේ ඒ ගැන. එතකොට ඔයාලට ඉස්සරහදී මොන වගේ වීඩියෝස් ද ඕනේ කියන එක ගැන ඔයාලට කමෙන්ට් සෙක්ෂන් එකේ මැසේජ් එකක් දාලා තියන්න. ඒ වගේ මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් වෙනවා. හරි, අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.